අපි මේ ජීවත් වන ලෝකය සර්ව බලධාරී දෙවියන් වහන්සේම වූ එකක්ද? එහෙමත් නැත්නම් කාලයක් තිස්සේ සිදු වූ පිපුරුම් සංසිද්ධීන් වලින් නැති වූ එකක්ද? මිත්‍රවරුනි, අපි අද සූදානම් වෙන්නේ විශ්වයේ ආරම්භය ගැන කතා කරන්න නෙවෙයි. මේ අවකාශයේ ගලා යන කාල රේඛාව පෙර සිටම තීරණය වූ එකක්ද? නැත්නම් අපේ තීරණයන් මත ගොඩ නැගෙන එකක්ද කියලා ආගමික, විද්‍යාත්මක සහ දාර්ශනික විග්‍රහයක් ගෙනෙන්නට මිත්‍රවරුනි, කිතු දහමටත් ඉස්ලාමයටත් අනුව මෙම ලෝකය සර්ව බලධාරී දෙවියන් වහන්සේගේ නිර්මාණයක්. අල්ලා දෙවියන් ලෝකයේ සිදුවන සියලු දේ පෙර සිටම දන්නා බව කදර් ලෙස විග්‍රහ කරනවා. එසේම කිතු දහම තුලත් ලෝකේ ගලා යන ආකාරය ඩිවයින් ප්ලෑන් හෙවත් දේව සැලසුමක් තුලින් පවත්නා බව කිතුනුවන් විශ්වාස කරනවා. අපට නම් අනාගතය කියන්නේ තවමත් සිදුවී නැති දෙයක්. නමුත් දෙවියන් වහන්සේ කාලය සහ අවකාශය ඉක්මවා සිටින නිසා අතීතය, වර්තමානය සහ අනාගතය එකම මොහොතක් ලෙස දැන සිටිනවා කියලා මෙම ආගම් දෙකම පැහැදිලි කරනවා. නමුත් මෙහි වැදගත්ම කරුණ මෙයයි මිත්‍රවරුනි. දෙවියන් වහන්සේගේ දැනුම මනුෂ්‍යයාගේ තීරණ බලහත්කාරයෙන් තීරණය කිරීමක් නොවේ. එවෙනුවට මනුෂ්‍යයා නිදහසේ ගන්නා තීරණ දෙවියන් වහන්සේ පෙර සිටම දැන සිටිනවා කියන අදහසයි. අර්ථයෙන් කියනවා නම් දෙවියන් වහන්සේ මේක ඔයා කරන්නම ඕන කියලා මනුෂ්‍යයාට බල කරනවා නෙවෙයි. නමුත් ඔයා නිදහසේ ගන්නා තීරණය මොකක්ද කියලා දෙවියන් වහන්සේ දැන සිටිනවා. මේ අදහස බයිබලය තුලත් කුරානය තුලත් විවිධාකාරයෙන් දැක්වෙනවා. උදාහරණයක් ලෙස ආදම් සහ ඒවාගේ කතාව බලමු. දෙවියන් වහන්සේ ආදම් සහ ඒවා මැව්වා. ඔවුන්ට ආහාර, වාසස්ථාන, සම්පූර්ණ නිදහස් ජීවිතයක් ලබා දුන්නා. නමුත් එක ගසක පළතුරු කෑම තහනම් කළා. ඔවුන්ට තිබුණේ ඒ නියමයන්ට අවනත වීමටත්, නියමයන් උල්ලංඝනය කිරීමටත් කියලා තේරීමක්. දිනක් ඔවුන්ට තහනම් කළ පළතුරු කෑමෙන් ස්වර්ගය හිමි වුණා. ඒ සමගම පොළව තුල දුෂ්කර ජීවිතයක් ඔවුන්ට උරුම වුණා. මෙහිදී කිතු දහම තුලත්, ඉස්ලාමය තුලත් කියන දේ මෙයයි. ආදම්ගේ ඉරණම එකම මාර්ගයකට බලහත්කාරයෙන් ලියා තිබුණේ නැහැ. ඉරණම් මාර්ග දෙකක් පැවතුණා. දෙවියන් වහන්සේගේ බසට අවනත වීම තුලින් ස්වර්ගයේ දිගටම ජීවත් වීම සහ දෙවියන්ගේ බසට පිටුපෑම හරහා ස්වර්ගයේ අහිමි වීම යන්න. දෙවියන් වහන්සේ ආදම්ට තේරීමේ නිදහස ලබා දුන්නා. ඒ තේරීම අනුව ඉරණම හැඩගැස්සුණා. නමුත් මිත්‍රවරුනි, දෙවියන් වහන්සේ ආදම් මෙම තීරණය ගැනීමටත් පෙරම ඔහු කුමන තේරීම කරනවාද කියලා දැන සිටිනවා. ඒ අනුව කිතු දහමටත් ඉස්ලාමයටත් අනුව ඉරණමක් පවතිනවා. දේව සැලසුමක් පවතිනවා. නමුත් ඒ අතරතුර මනුෂ්‍යයාගේ නිදහස් කැමැත්තටත් ඉඩක් තිබෙනවා. මිත්‍රවරුනි, බුදුදහමට අනුව මෙම ලෝකයට නිර්මාතෘ සර්ව බලධාරී දෙවියෙක් නැහැ. ඒ වගේම නිශ්චිතවම සිදුවිය යුතුයි කියලා ඉරණමක් කියලා දෙයක් නැහැ. බුදුදහම පැහැදිලි කරන්නේ ජීවිතය කියන්නේ කර්මය සහ හේතුඵල නියමයේ හෙවත් පටිච්ච සමුප්පාදයේ මත නිරන්තරයෙන් ගොඩනගෙන වෙනස් වෙමින් ගලා යන ප්‍රවාහයක් කියලා. ඒ නිසා මෙහෙම වෙන්නම ඕනේ කියලා අනිවාර්ය ඉරණමක් බුදුදහම පිළිගන්නේ නැහැ. හේතුන් වෙනස් කළාම ඵලයත් වෙනස් වෙන්න පුළුවන් කියන හැකියාව බුදුදහමෙහි පැහැදිලිව උගන්වනවා. මිත්‍රවරුනි, මේට හොඳම උදාහරණයක් තමයි අංගුලිමාලගේ කතාව. බුදු හිමියන්ට අනාගතයේ විමසන විට පෙනෙන්නේ දැනට පවතින කර්මා හේතුන් මත අංගුලිමාලට මව මැරීමටත් ඉඩක් ඇති හේතුඵල ප්‍රවාහයක්. ඒ කියන්නේ ඔහු අනිවාර්යෙන්ම මව මරනවා කියලා ලියවුණු ඉරණමක් නෙවෙයි. එවකට තිබුණු කර්ම සහ හේතුන්, මානසික තත්ත්ව, ජීවන පසුබිම එක්ක විය හැකි ප්‍රවාහයක් පමණයි. නමුත් බුදු හිමියන් මේ ප්‍රවාහයට මැදිහත් වුණා. අංගුලිමාලට දහම් දෙසුවා. ඔහුගේ සිතට සිහි බුද්ධිය උපදවා අලුත් හේතුන් සෑදුවා. ඒ හේතුවෙන් අංගුලිමාල පැවිදි වුණා. පසු කාලීනව රහත් ඵලයටත් පත් වුණා. එයින් පැහැදිලි වෙන්නේ අනාගතය කියන්නේ අනිවාර්ය ලෙස සිදුවන දෙයක් නෙවෙයි. එය හේතුඵල වෙනස් වීමත් එක්ක හැරවිය හැකි ප්‍රවාහයක්. ඒ නිසා මිත්‍රවරුනි, බුදුදහම උගන්වන්නේ නිශ්චිතවම ලියවුණු ඉරණමක් නැහැ. පවතින්නේ හේතුඵල නියමයන්ට යටත්ව ජීවත් වන ප්‍රවාහයක්. ඒ ප්‍රවාහය සිහියෙන්, ප්‍රඥාවෙන්, ධර්මයෙන් වෙනස් කළ හැකි බවයි. මිත්‍රවරුනි, මෙතෙක් වෙලා ඉස්ලාමීය, කිතුණු සහ බෞද්ධ ඉගැන්වීම් හරහා ඉරණම සහ නිදහස් කැමැත්ත අතර ආගමික විග්‍රහයක් අපි සිදු කළා. දැන් මේ සම්බන්ධව විද්‍යාත්මක විග්‍රහයක් දෙසට හැරෙමු. මිත්‍රවරුනි, 17 වන සහ 18 වන සියවස්වලදී ගොඩනැගුණු නිව්ටෝනියානු අනුසංකල්ප සමග විද්‍යාඥයන් ලෝකයේ පිළිබඳ වඩාත්ම යාන්ත්‍රික අදහසකින් බලන්න උත්සාහ කළා. අපට සාමාන්‍යයෙන් බෝලයක් ඉහළට විසිකල පසු ආරම්භක තත්ත්ව, ගුරුත්වජ ත්වරණය, විද්‍යාත්මක සිද්ධාන්ත හා නියමයන් මගින් එහි චලිත ස්වභාවය විස්තර කරගන්නට පුළුවන්. ඒ අනුව නිව්ටන්, ගැලිලියෝ වැනි විද්‍යාඥයෝ කියපු අදහස උනේ පද්ධතියක් පිළිබඳ ආරම්භක තත්ත්ව සහ ස්වභාවික නීති සම්පූර්ණයෙන්ම දන්නවා නම් එහි අනාගතය 100% නිශ්චිතවම කියන්න පුළුවන් බවයි. මේ අදහස හොඳටම පැහැදිලි කරන තෝට් එක්ස්පෙරිමන්ට් එක තමයි 1814 දී ඉදිරිපත් කළ ලප්ලාස් ඩීමෝන් කියන්නේ. විශ්වයේ සෑම අණුවකම ස්ථානයත් වේගයක් දන්නා සුපිරි බුද්ධියක් සහිත අයෙකුට සියලු විශ්වයේ නීතිත් දන්නවා නම් අතීතයත්, වර්තමානයත්, අනාගතයත් එකම මොහොතක ගණනය කරන්න පුළුවන් බවයි සිමෝන් ලප්ලාස් කියා සිටියේ. මේ අනුව සම්භාව්‍ය භෞතික විද්‍යාව හරහා ලෝකය නිශ්චිත බව සඳහන් කරනවා. නමුත් මිත්‍රවරුනි, සම්භාව්‍ය සංකල්ප කුඩුපට්ටම් කරමින් 20 වන සියවසේදී ක්වොන්ටම් භෞතික විද්‍යාව කරලියට පැමිණියා. 1927 දී වර්නර් හයිසන්බර්ග් විසින් ඉදිරිපත් කළ අන්සර්ටිනිටි ප්‍රින්සිපල් හෙවත් අවිනිශ්චය
අවිනිශ්චිතතා නියමය සමග විශ්වයේ කුඩාම මට්ටමේදී ක්වොන්ටම් අංශවල පිහිටුම සහ චලිතය එකම මොහොතක නිශ්චිතවම දැනගැනීම අසම්භාව්‍යයි කියන අතිශය වැදගත් සත්‍ය හෙළි වුණා. මේ මිත්‍රවරුනි, අපගේ මිනිස් උපකරණවල අඩුපාඩුවක් නිසා ඇතිවන ගැටලුවක් නම් නෙවෙයි මේ ක්වොන්ටම් ලෝකයේ මූලිකම ස්වභාවය. අපි අංශුවක පිහිටුම වඩාත් නිවැරදිව මැනීමට උත්සාහ කරන තරමටම එහි චලිතය තව තවත් අවිනිශ්චිත වෙනවා. ඒ වගේම චලිතය හරියට දැනගන්නට උත්සාහ කරන තරමටම එහි පිහිටුම තව තවත් අඳුරු වෙලා යනවා. ඒ අනුව මිත්‍රවරුනි, නිව්ටෝනියානු සිද්ධාන්ත පමණක් භාවිතයෙන් ලෝකයේ අනාගතයේ සම්පූර්ණයෙන්ම නිගමනය කිරීම ඉතාමත් අසම්භාව්‍යයි කියන තැනට නූතන විද්‍යාව පැමිණියා. 80 දශකයේදී බෙන්ජමින් ලිබර්ට් නම් නියුරෝන විද්‍යාඥයා මේ ප්‍රශ්නයට නව පැත්තකින් පිවිසුණා. ඔහු පරීක්ෂා කළේ මනුෂ්‍යයෙකුට තීරණයක් ගැනෙන මොහොත සහ මොළයේ ඒ සඳහා ක්‍රියා ආරම්භ කරන මොහොත අතර ඇති සම්බන්ධය ගැන. ඔහු කළේ පුද්ගලයෙකුට කැමති වෙලාවක ඇඟිල්ලක් හෝ අතක් සොලවන්න කියලා. ඒ සමගම ඔහුගේ හිසට ECG යන්ත්‍රයක් සවි කර මොළයේ ක්‍රියාකාරීත්වය මෙන්න. තවද මට දැන් හොලවන්න හිතුණා කියලා දැනුණ මොහොතත් සටහන් කරන්න කියලා කිව්වා. මෙම පරීක්ෂණ වලින් පෙනී ගියේ මම දැන් තීරණය කළා කියලා දැනගන්නටත් පෙරම මොළයේ අදාළ ක්‍රියාකාරීත්වය ආරම්භ වෙලා තියෙනවා කියන දෙයයි. මේ නිසා නිදහස් කැමැත්ත ගැන විශාල විවාදයක් ඇති වුණා. කෙසේ වෙතත් ලිබර්ට් තමන්ගේ පරීක්ෂණයෙන් නිදහස් කැමැත්ත සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කළේ නැහැ. ඔහු පැවසුවේ මොළයේ ක්‍රියාකාරීත්වය ආරම්භ කළත් අපට ඒ ක්‍රියාව අවසන් මොහොතේ නවත්වන්න හැකි බවයි. මේ හැකියාව ඔහු වෙටෝ පවර් හෙවත් ෆ්‍රී වෝන්ට් ලෙස හැඳින්වුවා. ඒ අනුව මනුෂ්‍ය නිදහස පවතින්නේ ක්‍රියාව ආරම්භ කිරීමේදී නොව අනුමත කිරීම හෝ නැවැත්වීමේදී විය හැකි බව ලිබර්ට් යෝජනා කළා. මිත්‍රවරුනි, නිව්ටෝනියානු ලෝකයේ අනාගතය නිශ්චිතයි. ක්වොන්ටම් ලෝකයේ අනාගතය අවිනිශ්චිතයි. මේ පරස්පරතා අතරේදී 20 වන සියවසේදී විද්‍යාඥයන්ට අමුතුම දෙයක් පෙනී ගියා. මෙහිදී ගැටලුව නීතිවල නොවේ. නීති සම්පූර්ණයෙන්ම නිවැරදි. නමුත් ආරම්භක තත්වයේ ඇති ඉතා කුඩාම වෙනසක් කාලයත් සමග අතිවිශාල සහ අනපේක්ෂිත වෙනස්කම් බවට පත්විය හැකි බව ඔවුන් අදහස් කළා. මේ අදහසටයි කේෝස් තියරි හෙවත් අවුල් න්‍යාය කියන්නේ. මේ පැහැදිලි කරන සුප්‍රසිද්ධම උදාහරණය තමයි බටර්ෆ්ලයි ඉෆෙක්ට්. ඉන් කියවෙන්නේ ලෝකේ එක් පසක පියාසර කරන සමනලයකුගේ තටු ගැසීම සති කිහිපයකට පසු වුවද ලෝකේ වෙනත් කෝණයක ඇති සුළි කුණාටුවකට පවා හේතු විය හැකි බවයි. මිත්‍රවරුනි, සරලව කියනවා නම් අපට නොවැදගත් ලෙස පෙනෙන ඉතා කුඩා දේ පවා සංකීර්ණ පද්ධති තුල කාලයත් සමග එකතු වෙමින් විශාල අනපේක්ෂිත ප්‍රතිඵලයක් නිර්මාණය කරන්නට දායක වෙන්න පුළුවන්. ලෝකේ යාන්ත්‍රණයන් නිශ්චිත වුවත් ප්‍රායෝගිකව අනාගතයේ මුළුමනින්ම පුරෝකථනය කිරීම අසම්භාව්‍යයි කියන අදහසයි මේන් කියවෙන්නේ. මේ හොඳටම පැහැදිලි කරන උදාහරණයක් තමයි කාලගුණ පද්ධතිය. අපට කාලගුණයේ යම් සීමිත කාල රාමුවක් තුල පමණක් සාධාරණව නිවැරදිව පුරෝකථනය කරන්න පුළුවන්. දීර්ඝකාලීන පුරෝකථනයන් නිවැරදිව කරන්නට බෑ. මිත්‍රවරුනි, අපි මෙතෙක් ආගමික ගැන්වීම්, නව විද්‍යාත්මක සොයා ගැනීම හරහා ඉරණම සහ නිදහස් කැමැත්ත පිළිබඳ විවිධ විග්‍රහයන් සලකා බැලුවා. දැන් මේ සියල්ල එකට එකතු කරලා දාර්ශනික නිගමනයන් වෙත හැරෙන්නටයි කාලය. මිත්‍රවරුනි, ෆ්‍රී විල් හෙවත් නිදහස් කැමැත්තට කොපමණ බරක් දෙනවද කියන එක මත ප්‍රධාන වශයෙන් මතවාද තුනක් හඳුනා ගන්න පුළුවන්. එක පැත්තක තියෙන්නේ හાર્ඩ් ඩිටර්මිනිසම්. හાર્ඩ් ඩිටර්මිනිසම් කියන්නේ විශ්වයේ තියෙන සියලුම දේ පෙර සිටම නිශ්චිතවම තීරණය වී ඇති බවත්, ඒ නිසා මනුෂ්‍යයාට සැබෑ නිදහස් කැමැත්තක් නැති බවත් කියන අදහස. උදාහරණයක් ලෙස නිව්ටෝනියානු භෞතික විද්‍යාවේ ලප්ලාස් ඩීමෝන් කියන අදහසට අනුව විශ්වයේ ආරම්භක තත්වයන් නීතිත් සම්පූර්ණයෙන්ම දැනගත් විට 100% ගණනය කරන්න පුළුවන් කියන අදහස. ඒ වගේම කිතු දහමත් ඉස්ලාමයත් අනුගමනය කරන සමහර මතවාදීන් කියන ආකාරයට මනුෂ්‍යයා කරන සෑම දෙයක්ම දෙවියන් වහන්සේ පෙර සිටම නියම කර ඇති බවත් ගන්නට පුළුවන්. ඒ වගේම මිත්‍රවරුනි, තවත් පැත්තක තියෙන්නේ ලිබර්ටේරියන් ෆ්‍රී විල්. මෙන් කියවෙන්නේ මනුෂ්‍යයාට සම්පූර්ණයෙන්ම වෙනස් තීරණ ගන්නට පුළුවන්. අනාගතය සම්පූර්ණයෙන්ම විවෘතයි කියන මතය සමහර දාර්ශනිකයන්ගේ මතය වෙන්නේ මනුෂ්‍යයා තමන්ගේ ජීවිතයට අර්ථවත් දිශාවක් තමාගේම තේරීම හරහා ගොඩනගනවා කියන අදහස. ඒ වගේම ක්වොන්ටම් භෞතික විද්‍යාවේ අවිනිශ්චිතතා මූලධර්මයත් මෙම අදහසට ආධාරයක් වන බව සමහරක් විද්‍යාඥයන්ගේ මතයයි. මෙම මතවාදයන් දෙක අතර මැද බොහෝ දාර්ශනිකයින්, බොහෝ ආගමික මතවාදීන්, ඒ වගේම නව විද්‍යාත්මක අදහස් එකතු වෙන්නේ කම්පැටිබිලිසම් කියන මතයටයි. මෙම මතයෙන් කියවෙන්නේ විශ්වයේ නීතිත් පවතිනවා, හේතුඵල සම්බන්ධතාවයක් පවතිනවා. නමුත් ඒ නීති තුලම මනුෂ්‍යයාට සිහියෙන්, වගකීමෙන් තීරණගත හැකි නිදහසක් පවතිනවා කියලා. උදාහරණයක් ලෙස බුදුදහම තුළ හේතුඵල නියමයන් පවතිනවා. නමුත් සිහියෙන් ක්‍රියා කරද්දී ජීවිතයේ දිශාව වෙනස් කළ හැකි බව පැහැදිලිවම කියවෙනවා. ඒ වගේම ඉස්ලාමයත් කිතු දහමත් තුළ සමහර මතවාදීන් අර්ථ දක්වන ආකාරයට දෙවියන් වහන්සේ අනාගතයේ දැන සිටිනවා කියන අදහසත් මනුෂ්‍ය තේරීමට බලහත්කාරකම් නැති බවත්, තේරීම මනුෂ්‍යයාගේ බවත් ඔවුන් පිළිගන්නවා. ඒ වගේම නව විද්‍යාවේදී එන කේෝස් තියරි සහ ලිබර්ට්ගේ විටෝ පවර් මනුෂ්‍ය නිදහස නීති යටතේම අර්ථවත් ලෙස පවතිනවා කියන අදහසට කදිම නිදසුනක්.
මිත්‍රවරුණි මේ වීඩියෝ හරහා ඉරණම සහ නිදහස් කැමැත්ත පිළිබඳ ආගමික විද්‍යාත්මක සහ දාර්ශනිකව පුළුල් දෘෂ්ටියක් ඔබට ලැබුණා කියලා මම විශ්වාස කරනවා. ඔබට හිතනවද අපි වගකීමෙන් ජීවත් වුණොත් අපේ ඉරණම වෙනස් කරන්න පුළුවන් කියලා? ඔබේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් ගැඹුරු රසවත් මාතෘකාවකින් නැවත හමු වන තෙක් දිගටම රැඳී සිටින්න. කොලොසියම සමග